කොහොමද අපි ડોකියුමන්ට් එකට පික්චර් එකක් ඇතුළත් කරගන්නේ කියලා. ඒකට අපි කරන්නේ මේ ඉන්සර්ට් මෙනු එක ක්ලික් කරලා මෙතන තියෙන ඉලස්ට්‍රේෂන්ස් වල පික්චර්ස් කියලා. මෙන්න මේ පික්චර්ස් කියන අයිකන් එක උඩ ක්ලික් කරාම මේ විදිහේ ඩයලොග් බොක්ස් එකක් එනවා. මෙතනින් අපි සිලෙක්ට් කරන්න ඕන අපිට අවශ්‍ය පික්චර් එක තියෙන්නේ කොහෙද කියලා. මම ඩෙස්ක්ටොප් එක සිලෙක්ට් කරනවා. ඩෙස්ක්ටොප් එකේ තියෙනවා මෙන්න මේ වගේ පික්චර්ස්. මේවයින් මට මෙන්න මේ පික්චර් එක ගන්න ඕන නම් ගන්න අවශ්‍ය පික්චර් එක සිලෙක්ට් කරලා ඉන්සර්ට් කියන බටන් එක උඩ ක්ලික් කරන්නයි තියෙන්නේ. එතකොට මේ වගේ ඔයා සිලෙක්ට් කරපු පික්චර් එක ඔයාගේ ડોකියුමන්ට් එකට එනවා. මේකේ ප්‍රමාණය අපිට පුළුවන් වෙනස් කරගන්න. මේ පික්චර් එක පික්චර් එක මත ක්ලික් කරාම පික්චර් එක සිලෙක්ට් වෙලා මේ වගේ ඩොට්ස් ඇඩ් වෙලා තියෙනවා. මේ නෝඩ් එකක් උඩ ක්ලික් කරලා ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කරලා මේ පික්චර් එකේ ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට නෝඩ් එකක් උඩට මවුස් පොයින්ටර් එක ගෙනිච්චම කර්සර් එකේ හැඩය වෙනස් වෙනවා. එතකොට ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කරලා මේ විදිහට පික්චර් එකේ අවශ්‍ය ප්‍රමාණය සිලෙක්ට් කරගන්නයි තියෙන්නේ. මේ පික්චර් එකේ තවදුරටත් වෙනස්කම් කරන්න පුළුවන්. මේ පික්චර් එක මත ක්ලික් කරාම මේ විදිහට වටේට නෝට්ස් ඇඩ් වෙනවා. ඒ වගේම මෙතන picture tools කියලා tool bar එකකුත් පෙන්නනවා. මේ picture tools කියන tool bar එක තියෙන අවස්ථා පාවිච්චි කරලා මේ picture එකේ තවදුරටත් වෙනස්කම් සිදු කරගන්න පුළුවන්. remove background කියන එක select කරලා මේකේ background එක අයින් කරන්න. එහෙම නැත්නම් මේ වගේ color එක වෙනස් කරන්න. එහෙම නැත්නම් මේ වගේ ෆ්‍රේම් එකක් එන විදියට හදාගන්න. ඒ වගේ විවිධ වෙනස්කම් කරන්න පුළුවන් මේ පික්චර් එකට මේ picture tools කියන tool bar එක පාවිච්චි කරලා. ඊට අමතරව මේ පික්චර් එක අපිට මෙහෙම ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කරලා අරන් යන්න අමාරුයි. ඒකට අපි කරන්නේ මේ පික්චර් එක සිලෙක්ට් කරලා මේ පික්චර් එක මේ පිටුවේ චලනය කරන්න මූව් කරන්න අවශ්‍ය නම් අපි කරන්නේ පික්චර් එක සිලෙක්ට් කරලා මේ picture tools වල තියෙනවා wrap text කියලා අවස්ථාවක්. මේ wrap text කියන එක සිලෙක්ට් කරා මේකේ අවස්ථා කිහිපයක් තියෙනවා. square, tight, through, top and bottom, behind text, in front of text. ඒ වගේ මේ එක එකක් උඩට ගෙනිච්චම ඒවයින් කරන්නේ මොකක්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. එයින් ඔයාලට අවශ්‍ය අවස්ථාව සිලෙක්ට් කරන්නයි තියෙන්නේ. මේ ටෙක්ස්ට් එකට පිටිපස්සෙන් පික්චර් එක තියෙන විදිහට අවශ්‍ය නම් ටෙක්ස්ට් එකට ඉදිරියෙන් පික්චර් එක තියෙන විදිහට අවශ්‍ය නම් එයින් අවශ්‍ය අවස්ථාව මේ විදිහට සිලෙක්ට් කරාට පස්සේ ඒවා සිලෙක්ට් කරපු අවස්ථාවට අදාළව පික්චර් එක වෙනස් වෙනවා. දැන් ඔයාලට පුළුවන් ඊට අමතරව මේ විදිහට පික්චර් එක චලනය කරලා ඔයාලට ඕන විදිහකට හදාගන්න. එහෙම නැත්නම් මේ page එක තුල පික්චර් එක ස්ථානගත කරන්නත් පුළුවන් මෙන්න මේ position කියන අවස්ථාව භාවිතා කරලා. එතකොට මෙන්න මේ වගේ පික්චර් එක කොහොමද top left අවස්ථාවට දෙන්නේ? කියන්නේ පිටුවේ ඉහළ වම් කෙළවරට. එහෙම නැත්නම් top center, top right, middle left, middle center, middle right. මේ තියෙන්නේ bottom left, bottom center, bottom right. මේ වගේ ඔයාලට අවශ්‍ය අවස්ථාවක් සිලෙක්ට් කරන්න පුළුවන් පික්චර් එක පිහිටීම පොසිෂනින් එක සඳහා. ඉන්සර්ට් පික්චර් මගින් අපි ડોකියුමන්ට් එකට ඇතුළත් කරගන්නේ පරිගණකයේ තුල කලින් ගබඩා කරලා තියෙන පින්තූර. ඊට අමතරව මෙතන මේ ඔන්ලයින් පික්චර් කියලා තියෙනවා. මේ බටන් එක උඩ ක්ලික් කරාම ඉන්සර්ට් පික්චර් කියලා මේ වගේ ඩයලොග් බොක්ස් එකක් එනවා. මෙතන අපිට පුළුවන්
අපිට අවශ්‍ය picture style එක select කරන්න. peoples කියලා search කරාම මේ විදිහට people සහිත pictures බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන building කියලා select කරා කියමු. ඊට අදාළ pictures ටිකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒකෙන් අවශ්‍ය picture එක select කරලා ඒක මත click කරලා insert button එක උඩ click කරාම අර වගේම online picture එකක් ඔයාලගේ document එකට ගන්න පුළුවන්. ඒකත් අර වගේම picture tools පාවිච්චි කරලා position එක එහෙම නැත්නම් text wrapping එක වෙනස් කරලා picture එක තියෙන ස්ථානය අවශ්‍ය විදියට වෙනස් කරගන්න පුළුවන්.